Hi guys, ada mama video ke keranda pada kiri tawa, ting dapat tim main road dek me dapat ting tina kapar ting atur mari me apa yang dapat tina yana basi kapar me ting tina dapat ting heartbeat hospital dek atur hari me hitin rata ulam tina kita atur hari lasan je eva karena apa rata orang lagi mention tuan, nanti orang main mention tuan aku mungkin ya, terus lasan kerana ini mang ada awa video ke kerana ini mang main pare weda kerana ikat tin, nanti ikat tin lah tiga mang waktu dekat kita lagi na, mata kopi tiga khada lagi na, ini main di sini, ini pahali itu awa, ini mang kianne apa rata itu main mang dia kerana apa itu tanah kita gim, be, ini ikatnya he tu. Atter mah mana mah bicycle itu yang kita bicycle api dat anak surak kerla bicycle itu argan ya, ika jahen kena kulit dia, pilih mungkin kena tatkah bari kalyak tibuna, mangkitan ni ika minisun te Venus orang ella, atter mah rata te, idripat te ikat tegeng, iting anu di sana agam hati teman jangan dibuti uni, ni kauurunat tapi kian ni ika batte te kena ada sahayoge dina erenda, ego lande puluan terang akul helan depa. Apa rata janti ni sila desa pal ni paksa, ame rata tu hendak pendai kila kiapu katia teaterinna, irisya agam ini kuh katia empiri la, bohoh mah dewal, maha vidihat, huga, terma mama dana kian de, vidihana, huga jenek, aragale hitup katia, huga jenek deng patela inno. Ekeke paksa lagi gavil lah, ekeke bidih itu kata mawan. Iti mandor di sana agam hati agian ni, rata itu janadi perdi wenda istilah, desa pal ni ani katiat deka, orang tu gana kabu kene. Iti egolu danno, desa pal ni yam yam dewal danno. Iti ekatii ekap part emanusia patu na kila, ekat puluan ekap part me rata itu hema prasnya hema bidih ganle. Mesu hari mu asa dar nai. Mama kian ni, itu ni idirpat tu tu own makinik. Muka tu khat waktu balakkan tu, mama hitan ni hukak mewar pinti yang datu ni, wakem kal kantre dia perumpur agun wakem patahagun mekat ena kote. Ede istimewa, no, itu kehema dia bela minisun tu rata Venusa kolela patker kat tu jana adiputi. Ita kote, vivida kara vidit balatan dah yang piritce minisu. Nama krando orang randa gan do own minisu. Desa pal ni, yata kerangan tu desa pal ni istirahat abil lah. Ek siapa bini ni orang minisu, epaucikan minisu, saya saman yang khati kerangan epaucikan lo. Itu karena api depan ni maha kuah katya. Itu mama, mami dia nak poda kerja tak kata kerana, dah mami hati dia ni gatte bini kita mak kata kerana mami ke poda latar kerana, mami mama kata kerana. Mama kopi botol yang kadang nawa, evagi emak kau hari macam itu berada kerana kat tinggal itu ni evagi kap kita kerana nawa beri kura, waktu tu dekat kerana nawa, evagi emak meh aman neta, aman neta kerana nawa kopi kopi je, kan ya, itu kau hari awal meh berada kerana minisua orang orang inna meh hari meh pa meh मैं वाटे डाला इन्ना मैं पार्क को लगे वैध करना इन्ना इतने काटी डाला इन्ना अतरमा मैं पार्को ये लाये इतने पार सुध्द करने वाटी ना मैं गैस चले सुध्द करना हर पिलिवल करना काटी नहीं दिए थानी ने किने दिन ने क्वाली देखता हम अभी तो पुलुआ मिला और अभी पारे आने ने घोटे अभी पुलुआ दे� Abu dati sali wilayah kita semua kadai keringin kaki yang hantar pasal ni kiri waktu lekat, eva kita kiri bim mereka mana hari, kita kenal denda puru wilayah ini apa, kita api langka ini nukat tema, mereka ini nukat tema. Iting dana tak mangen di darang na, iting mama kianne menne eva kita api teme parisari hada agna, eva kita api rata, eva kita tani. Kanto apa aksi kita kulit gihing, eva kita teka bond tena khada agna. Ewa lagi apa rata patker ganle naik katya tiennah jangan dipati kene samai oni naik katya kene ekat hari ekat pilih turu ekene apa rata hari niatya kadi itu rata klasen menne kami hamada mungkin lagi rata klasen menne niatya tiennore e niati garuko menot apa itu lah apa itu honda tiuga hamuda waktu tiennah apa itu polisi tiennah iting ewa te e katya itu keragani ande makudu istri ewa tibici rata me mehata kala kinang Venus itu rata kebe,
dusunnya bisanya kini kan menyusunnya selnya makanya gitu na. Wah, api dakinya kantah, polisi dikipun, polisi walaupun mana dewa. Kalau nak kini na menyusun me YouTube beke orang terang ya. Tapi ada me YouTube beke nama namaskar kalau garu korno, hatram me dewa lalu lagi menyusun ke jiwa gora fakino. Ikanne menyusun bayar ide akaran. Hebat kerana kerjati orang terang kerana ego lo niti jira tegen netu yang, jadi kang gora kerate petirida binas melagi henti. Nanti ekor samai alut biasa kau ni kila minisu teru. Jadi ni teror kat kena patik dia geng kauru awat. Alut biasa kauru balaburut tu na. Jadi alut biasa balaburut tu wajib kat dia geng. Atter mama hitan ramahte dah indam ya me kate biasa korakang dusen alam malang kiyag nawa cebulo teva. Kerala, evang, deval, neti kerala, kata klasen kerana, kohamanda daya katte dengne kini. Jadi, jika mahal gula pizza, kita tulah itu ya, aragale atkila rata itu punya, terma, kiam abimah minisud, bahu mah, yatin tel tika, light tika, gula deval orang yang karudar mikila, aragale ya kati una, namu, terma apikila aragale hidup katte, kekak paksa tienna samai, eting egol langge, mulai pahatin oker. Kita buat wacan orang yang tamai adat misal ninda awal dapat tidak diene apa hasil kerana ikah hati maka dapat allah buratam nama kita ni apa ratai madagahan misal tu tiada orang itu edit jadi ani ke misalnya mac YouTube bila kau ruh kerana orang ya allah ah itu dah dengen tuh dengen pas dengen kira macam panah kita reka mac wacan ni panas parak kila bahawa malas sendat kuno kata adikat kira itu kita api dana hujak mac Kanta paksir purum bijir mada gan dah diterima. Makar dana api dana nalu negio istilah itu. Ego lantar purum bijir mada gan daru itu. Api dana ego lolo ega. Sunga dene kereta walor game pita una. Ego lolo pilih tu bijun naya belak katte bijun jen salin tarika. Ya ata. Mana cara mada gan buat? Anje mada gan buat katte mada hod gan buat pelawak nato ya buat pilih tu bijun. Ya kira bin Kerala pinu. I think eka thamai manusia katin keren dona loko madu. Eh deval, kerana korang minisun tu reason ni aneh begitu, tapi ni kan misa, apitah dia ni, himing zamanak ni, jangan petir, jangan makilan ni, sama ane manusia begitu, dia kerana korang, muka kita ni dulu ni, apit main nama randa ni kuhamu dikila, itu ni dah poli biar di mual lalu kan kiri deval, eh lepas ni paksol tu kan bedi lah. Atterm mama kita ni, alut patut je, an dua tu garahan deh mai pergi tikar tiak pagi tu mai, meten naik pun mai, tiada apa sah, mama apitnya kisim apit, atterm apitnya kisim desa pal ni agni ni rata orang lagi ni kan apit hambakan apit kalau, apit pulu hambakan buat je jual lor dah no, jual lor buat ting apit orang rata lor tu, mor apit tiada, ini kadang buat tiada sama ya, ini tinggal naik je mana, poli je mana, eva sama, eh ini tinggal ni apit rata kan Esal itu ekah apa tu santos, saya ingin eva lagi, deval lalu lagi, rata tu, jahat petak misalnya, ayah petak kelana, rata biru angin, saya ingin apa ini rana biru angin, mat rata biru angin, mat rata tu ayah petak kelana, minister tu honda kau misalnya, rana biru rata lagi, no, api rata tu hambar lagi, saya ingin eva lagi, api tu apa yang ratawal kan kayak kuat tinggi tapi katakanlah parti kini koro, entar memang kalau parti boleh macam tu, isir mama hari itu jaga pemudah mahatte kebenda, api itu kalau cuti, juga minisun ke perasaan misal dalam dunia itu minis kahat ati tiat tina, baru dikaran dari koi kahat nak ati tiat tina, kalau dah nanti kita tina, sunda ati tina, ekor ayat tapi kahat tina, evakim desa palnya ayat tina. Itu yang eva istirahat dagni tu kau dah orang ratak dunia ni leh. Namun me ratat eh, anu mahatya kiuwa yam premanual me bidir karna dinasiya ketulte ada gulat jadi karna. Hebat api daki no. Gulat kaki kada orang tegatta. Dan sami kita muka dulu ni, ya terima. Rangan sintinya kucing, bohom, puna tadring balbu wajan tegatta kata orang karna tiro. Seni hewan sih ema, sama hari mahadring balbu kata awak. Itu yang eva ke. Itu yang orang itu kata kata gula, tiada yang dia ni kata, eva di daksa kan, mahir itu yang orang itu yang ada cara kalau dia kiai, itu ni dia, itu lu ni terpaksa, dia pun ni sah wajan itu nama yang ada lakukan makila, pata bela lah, minisu tirisan kata, dia hebat ini minisu tirisan tu yang dohanda ni, manusia tinggal di mana, itu ni kalau nanti eva hadagan tu, itu dendu ni,
නමුත් බණින් අයිතියක් තියෙන ඕනකින් කට ඕන දෙයක් කියන කතා කරා. හැබැයි ඒගොල්ලන්ට මේ වේස පටලම වහන්න ওই ආපු මිනිස්සු කිසි කෙනෙක් එක්ක බුද්ධි ගත නැන්නේ. වේසියක් කියලා මිනිහෙක් කියලා නම් ඒ කවුරු හෝ කමක් නැහැ. ඒ විදිහට බයින ඒ කියන කෙනා ඊට වැඩිය වේසාවෙක් වෙන්න ඕනේ. මම ඒක බය හැක නැතුව කියනවා. මොකද ඇත්තටම මුදුම විදිහට ගෑනුන්ට ගරහන්නේ. ගෑනියකින් සුළු අරද්දක් නොත් මුදුම පිරිමි. කොල්ලගේ බල්ලගෙන් ගම්ම ඒක පටන් ගන්නවා. හැබැයි පිරිමින්ගෙන් අතින් වැඩි වෙනකොට එකක් දෙකක් කව නවත්තුනවා. දන්නවා මේ මුළු ලෝකෙම උතුම්ම වස්තුවද ගෑණිය. ඒක කවුරු මොනවා කිව්වේ වුණත් ඒක හාමුදුරුවෝ තමක් නම් කියලා ගෑණිකොට වෙලා ඉඳින්නේ පව් කරලා. ගෑණු නැත්තම් අද පිරිමින්ට යලේනමුත් නෑ. ගෑණු පව් කරන මේ ගෑණු කිනට පහළ වෙච්ච ගෑණු. ඉතින් ඒ ගෑණු අද ගෑණු ගතියක් නෑ. අද හරි හම්බ කරලා කන්න දෙන්නේ ගෑණු. නැත්තම් අද ළමයි හුඟක් අනාථයි. අද කාන්තාව ඉදිරියෙන් ඉන්නවා. ඉතින් ගෑනු කියන්නේ මේ බයින්නේ පුදුම විදිහට. ඒක නිසා මම කාන්තාවට අපහාස කරනවා. මම කිසිම තැනක කාන්තාවකට අපහාස කරනකොට මගේ රටේ නෙමෙයි ඕනම රටකට අපි එතන විරුද්ධත්වය වචන කිව්වත් උදව් දෙන්නේ නැහැ. විරුද්ධත්වය පා කරනවා. ඉතින් හුඟක් දෙනකොට මිනිස් වශයෙන් තමයි වැරදි වෙන්නේ. කෑගෝ ගහනවා, නොදන්නකමට කෑ ගහනවා, දැනගෙන කෑ ගහනවා, ප්‍රසිද්ධියට කෑ ගහනවා, මුදල් හම්බ කරගන්න කෑ ගහනවා. හරිම අශීලාචාරයි. හොඳ මේ උගත් මිනිස්සු ඉන්නවා. මේ දේශපාලනය කට්ටියට කරපු කට්ටියට ජනාධිපති කියලා හිටන් පස්සෙන් ගිහින් ගොටු අල්ලලා වැඳලා මුට්ටි අල්ලපු කට්ටිය පස්සේ නා කියා දැන් කරන්නේ මිනිස්සුනේ. ඔය අපි කවුරුත් නාකි වෙනවා. නාකි වීම කිසි කෙනෙකුට නොහැකි වීම නවත්තන්න බෑ. හැබැයි ගරු කරන්න ඉගෙන ගන්න. මිනිස්සුන්ට අඩුම ගානෙන් ජනාධිපති කියන්න ඕනෙත් නෑ, ගරු අතුගරු කියන්න ඕනෙත් නෑ. අඩුම ගානෙන් ඒ වයස විදිහට එතෙන්ට සුසුසු විදිහට කතා කරන්න. ඔය වගේ ලංකාවයි අර අල්ලපු රටයි අරින් බලන්න මේ රටවල් වල ගිහම විවේචනය කරලා මොනවා හරි කෙරුවොත් ඒගොල්ලෝ ඉන්නේ පහුවදට හිරේ. ඇත්තටම මේ රටක මුල් තැන දෙන්න ඕනේ නීතියට. නීතියක් හරියට තිබුණොත් තමයි ඒ රට ලස්සන වෙන්නේ. ඉතින් ඒ වගේ ගොඩාක් ජාති කියන්න තියෙනවා. අනුර මහත්තයලා මේ රට ආව විතර මම කිව්වනේ මම කොළ පාටරි ඉස්සර කැමැත්තෙන් හිටියා. ඒ අපිට ඒ පහටවල් දොරගත්තර ඊට පස්සේ කවුරු හරි මොලේ තියෙන කට්ටිය පාවිච්චි කරලා එහෙම කියලා එක පැත්තක් බදාගෙන කරන්නේ නැහැ. අපි එහෙම දෙන්න ඡන්ද දෙන්න රට ලංකාවේ හිටියෙත් නෑ. රටවල් වලදීම හිටියේ අපිට ඡන්ද දාන්න ඉන්නකොට. නමුත් අපේ ඉන්නවා ගෙවල් වලේ කට්ටිය. ඉතින් ඒගොල්ලෝ සාධාරණව යන පැත්ත බලලා ඉතින් කෙරෙන වැඩක් කරන පැත්තකට ඉතින් ඒගොල්ලෝ දෙනවා ඇති. අපි ඒ වහන්න කරන්න යන්නේ නැහැ, දෙන්න කියන්නේ යන්නේ නැහැ. තමන්ගේ අයිති හැම කෙනෙකුටම අයිතියක් තියෙනවා ඕනම දෙයක් කරන්න. ඉතින් ඒක නිසා පුදුම විදිහට මේ මනුස්සයන්ට ගරහන එක කෙලවරක් කරගන්න. කවුරු හරි දෙයක් දාපුවම YouTube එකේ හම්බ කරගන්න එන්නේ මහ ජරා කතා කියලා. දැන් බලන්න සංඝයා වහන්සේ මොන තරම් අපහාස කරනවද? ආමුදුරුව මොකටද ඔය විදිහට ජරා කතා කියලා බයින් කියන්න තියෙනවා නම් නම කියලා මෙහෙම දෙයක් කරන්න එපා. අපි කැමති නෑ. උඹලා ගැලපෙන්න. එහෙම කියන්න. හැබැයි මේ ගෑනුන්ට බයින්ද කිසිම අයිතියක් නෑ. ගෑනුන්ට තියා පිරිමිලි තියා කිසි කෙනෙකුට ඔය වගේ ජරා කතා කියලා. හාමුදුරුවක් කියලා එන සිවුරට අගෞරව කරන්න එපා. බුදු හාමුදුරුවෝ හැමෝටම බුද්ධ දර්ශනය යනවනම් ඔයගොල්ලෝ ඒ අද හාමුදුරුවකට ගරු කරනවාද? කොච්චර ජාති කියනවාද? මොනතරම් බලුකතා අහනවාද? ඒ මුළු සංගී වහන්සේටම ඒකේ මේවක තියෙනව නේද? ඒ වගේ කෙනෙක් දෙන්නේ කෙදිරිපත් වෙලා YouTube එක කරා හම්බ කරගන්න අසාධාරණේ අපි දන්නවා. හැම පැත්තෙම ගෙම්බු වගේ පැනපැන හැමගෙන මං කියන්නේ හාමුදුරුවෝ නෙමෙයි මිනිස්සු ඉන්නවා ගෙම්බු වගේ පැනපැන. ඉතින් හාමුදුරුවෝත් ඒ වගේ හැට මෙහාට යනවා පැත්තට හැරි හැරි. එතකොට ආපු පක්ෂයකට එහෙම ඇද්දයි කියලා කවදාවත් මේ මම හිතන්නේ අනුර මහත්තයා ආණ්ඩුවෙන් මම හිතන්නේ නැති එකයි මම මේ කියන්නේ. මම දන්නේ නැහැ මේ ඒ පැත්තට කතායි කරයි කරයි කියයි කතා කරයි කියලා එහෙම හංගගෙන මේ වැරදි කරන මිනිහට දඬුවම් නොලැබෙයි කියලා මං හිතන්නේ. මොකද ඒගොල්ලෝ මුලින් ඉඳන්ම කිව්වේ ඒගොල්ලන්ට පක්ෂපාතයක්, ಜಾති ભેදයක්, තමන්ගෙම කෙනෙක් එකට උදව් කරපු කෙනෙක් නැහැ. වරද්දක් වුණොත් නීතිය යටත් කරනවා කියලා. ඒක තමයි සත්‍ය වශයෙන්ම කෙරෙන්න ඕනේ. එතකොට තමයි මිනිස්සු හැදෙන්නේ, නැත්තම් හැදෙන්නේ නැහැ. ඉතින් අපි දැක්කා මේ ආණ්ඩුවල ගෙන කරලා තියෙන පුදුමාකාර මිනිසුන්ට ආදරයක් නෙමෙයි. නෑ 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 කී කියා මහා විශාල සෙනඟක් පුදුම විදිහට සැප විඳලා තියෙනවා. සැප විඳන කමක් නෑ. ඒගොල්ලන්ට ඒ අයිතිය තියෙනවා. ඒගොල්ලන්ට ලොකු සැලරි එකක් තියෙනවා. හැබැයි රටට වෙන්න දැන් බලන්න මේ රටවල මේ පැත්තෙන් තියෙන මේන් රෝඩ් එක. මේ පැත්තෙන් තියෙන ගම්මට්ටමේ යන අපේ රටේ හැදෙන මේන් රෝඩ් තමයි මේවා. ඒ වගේ හද මේ පාක් එකට ආපුවම නිදහසේ කතා කරන්නේ, නිදහසේ වාඩිලා නිදහසේ කාලා බීලා යන්න දෙයක් පුළුවන්. ඇයි ඒ
මේ රටවලගේ මිනිස්සු කල්පනා කරන්නේ මේ රට ලස්සන වෙනවා කියලා. රටේ නම ලෝකෙ බබලෙන්නේ. එතකොට මිනිස්සුන්ට යහපතක් වෙන්නේ. රටේ ලෝකෙ නමක් බබලෙන්නේ ඒ සියලු සත්ත්වයන් හොඳක් වෙනවා නම් විතරයි. ඉතින් හැම පහසුකමක්ම හදලා දෙනවා. ඒ සල්ලි බලයෙන් අපේ රටේ විදිහට අපේ රටේ මිනිස්සුන්ට ආර්ථිකය හදාගන්න පුළුවන්. අපේ රටේ කොච්චර ජාති තියෙනවද? අපි කියන්නේ පොළොව හරන්න කියලා. පොළොව හැරුවොත් වෙන්නේ මැණික් අරගෙන පොළොව හරන්න කියන දේවල් විනාශලා මේ වලවල් හැරලා අපරේ යට වෙනවා. ඒකට ක්‍රමානුකූල ක්‍රමවේදී ඇති. පැත්තකින් කපමුල් තපැත්තකින් ගොඩ කරන්න ඒ වගේ දේවල්. ඒ වගේ තියෙනවා අපේ රට කියන්නේ මිල කරන්න බැරි රටක්. ඒක අපි කියන්න ඕනේ නැහැ. ඔය හැමෝම දන්නවා. ඉතින් ඒ වාගේ දේවල් වලින් පිරිච්ච රට. එතකොට මේ රට ඉන්න කට්ටියගෙන් මේ මුදල් වගේම රටේ ධනවතුන්ගෙන් අපිට ධනවතුන් නැති කරන්න බෑ. ධනවත් කට්ටියගෙන් කට්ටියගෙන් දැන් රටවල් ගොඩනගන්න රටේ මිනිස්සු උදව් කරගන්න පුළුවන්. රටේ මිනිස්සු උදව් කරගෙන ආර්ථිකය නැති කරගෙන පිටරට ඉන්න කට්ටියගෙන් උදව් අරගෙන ආර්ථිකය නැති කරගෙන අපේ රට ලස්සන කරගන්න ඕන තරම් පුළුවන්. ඔව් ඇත්තටම අනාගත රටක් ලස්සන රටක් ඒ විදිහට හදාගන්න නම් සියලු මිනිස්සුම එකතු වෙන්න ඕනේ. අපිට පේන්න තියෙන්නේ අර අන්ර මහත්තයා ආ දවසේ ඉඳන් දැන් මේ නිකන් හිටපු කට්ටියට මුදුම විදිහට මුදුම මේ ඇම්මක් හැදිලා තියෙනවා. මොකක් හරි පක්ෂිකෙන් එනවා. ඒ එන පක්ෂේ කට්ටිය අනිත් ඔක්කොටම බයිනවා. දැන් මේ ආණ්ඩුව ගැන එච්චර කියන කාම පටන් ගත්ත විතර මොකුත් එහෙම කෙනෙකුට කියන්න බෑ. එහෙම ආණ්ඩුවටත් බයිනවා, තියෙන අනිත් නායකයන්ටත් බයිනවා. එහෙම බැනමන ඒගොල්ලෝ වෙන පක්ෂිකින් කතා කරනවා. හැබැයි ඒගොල්ලොත් ඉස්සෙල්ලා ඒ බැනපු කට්ටියත් එක්ක එකතු වෙලා තමයි මේවා කරන්න හදන්නේ. බැනපු කට්ටිය තමයි පිටිපස්සෙන් ඉන්නේ අලුත් කවුරු හරි ඉස්සරහට දාලා. ඉතින් ඕක නෙමෙයි වෙන්න ඕනේ රටකට. කට්ටිය එකමුතු වෙලා. දැන් මේ බලන්න ගත්තහම මේ රටවල් කොච්චර සුන්දර වෙන්නේ ඇයි කියලා. එක එක්කෙනා දේශපාලනය පස්සේ ගිහින් පොරකක් අරන් ගලන්නේ නැහැ. මෙව්වා ගොඩනගා ගන්න කට්ටියගේ එකමුතුභාවයෙන් කියන්නේ. ඒ එකමුතුභාවයෙන් කරන්න පුළුවන්. පැති බෙදිලා අතෙන්ටයි මෙතෙන්ටයි විපක්ෂයක් එකේ ඇද ඇද. එහෙම දේවල් කරන්න ඕනේ නැහැ. කවුරු හරි ඉස්සරහට දාලා පුළුවන්. දැන් සංජය රාමනායකට අපි දැක්කා පුදුම විදිහට අර කතා කරනවා කියන ඒවා මේ රෙකෝඩින් නිසා පුදුම විදිහට අපහසුතාවයක් වින්දා මොන තරම් බැන්නද. රටේ ආර්ථික කඩාවැ වැටෙනකොට එයා හොරු හොරු කියලා කියපු තැනදී මුළු රටක්ම ආදරය කරන්න පටන් ගත්තා. මම හිතන්නේ ජනාධිපති කෙනෙකුටවත් ඒ ආදරය ලැබෙයි කියලා. මොකද අපේ විදේශිකයෝ ඉන්න එක එක පැතිකඩ බෙදිලා එක එක ජාති මේ අපි කියන පක්ෂ වලට බෙදිලා. හැබැයි රංජන්ට ඒ කිසිම පක්ෂකින් කිසිම නිල් රතු කොළ කියලා නෑ, අනිත් පාටවල් කියලා නෑ. සියලු දෙනාම ආදරය කරන්න පටන් ගත්තා. එයාව ඉහලෙන් තිබ්බ රට රාජ්‍යවල වලට ගියා. හැතරම මං හිතන්නේ රංජන්ට දුක් විඳට මේ පිනක් පහළුණා වගේ හිරේ ගිහින් ආවට පස්සේ. මොකද මිනිස්සු පුදුම විදිහට එයාව වැළඳගත්ත රට රාජ්‍යවල වල ගියා. එයා දේශපාලනේ හිටියා නම් ඒ දේවල් වලකින් තවත් ටිකක් පව් පිරිනම විතරයි. මොකද මිනිස්සු දෙන්නේ නැහනේ කතා කරන කෙනාට ඉස්සරහට යන්න දෙන්නේ නැහැ. රංජන් රාමනායක හොඳයි. රංජන් රාමනායක දේශපාලනයේ මේ හිටියට කමක් නැහැ. හැබැයි මම හිතනවා මේ වෙලාවේ මේ එයාට සුදුසු. ඉතින් එයාට මේ මංචන වෙලාවක් නැතුවදෝ කියලා හිටන් අයින් වෙලා හිටියත් රංජන් රාමනායකට ජනාධිපති වෙන්න ඕනේ. ජනාධිපතිලත් වැඩි ඉහළ ගෞරවයක් ලැබුණා. ඇත්තටම රංජන කවුරු හරි පාවිච්චි කරනවා කියලා අපිටත් හිතෙනවා. තනියෙන් පක්ෂයක් යට හදාගෙන අපේ කිසිම වරදක් නැහැ. හොඳයි තියෙන ආණ්ඩුවට මුකුත් කරන්න නෙමෙයි ඒගොල්ලන්ට උදව් කරන්න මිසක. රංජන රාමනායකට කවුරු හරි පිටිපස්සෙන් ඉඳලා තල්ලුවක් දෙනවනම් මේකෙන් මේ මට යන්න නොදී කියන්නේ එහෙමනම් ඉතින් මේ ගිය ආණ්ඩුවල් ආණ්ඩු පක්ෂ වලගෙන් හොඳට භුක්ති විඳපු අය වෙන්න ඕනේ. ඒ කියන්නේ කවුරු හරි සමාජයට බිස්නස් කාරෙක් වෙන්න පුළුවන්. නැතුව තනියෙන් ගමනක් යන්න එක පාටම හොම හිතුනේ රංජන්ගේ ඔළුවේ තිබිච්ච දෙයක් නෙමෙයි. අනිවාර්යෙන්ම ඒක කිය යුතුයි. නළුවෙක් වශයෙන් නෙමෙයි දේශපාලනය වශයෙන් අපි ඔබට ආදරය කරා. අපිත් රට ඉන්න රට ඉන්න කට්ටියට එහෙම කතා කරලා කොඩුහුඟක් මෙයාට ඉදිරිපත් කළා වැඩ කරපු කෙනෙක්. ඒ ගැන ආඩම්බරයක් තියෙනවා. ඉතින් රටේ කට්ටිය අපේ රටේ හැම රටකම ඉන්න ඒ ඉන්න ලාංකික හැම කෙනෙක්ම පුදුම විදියට ඔබට ආදරය කරා, ආදරය කරනවා. මං හිතන්නේ මේකේ මම දැක්කා. හැබැයි මට අපිට වීඩියෝ හැම එකක්ම බලන්න බෑ.
දේ සපාලනය ගැනවත් පක්ෂපාත ගැනවත් මොකක් නැහැ. ඉතින් හම්බෙන් ටික ටික බලනකොට මොකද අපිට රාජකාරී දින වැඩවල වලට මම දකින්න වගේ මම වැඩ කරන්නේ නැහැ. නමුත් සුළු සුළු බිස්නස් අපිට ජීවිතේ ගත ගන්න පොඩි පොඩි දේවල් කරනවා. ඉතින් මේ YouTube එකේ මැල්ලිලා ඉන්න වෙලාවක් නැහැ. නමුත් දකින්න වෙලාවල් වලදී මම බලනකොට මම දැක්ක බැලලා තියෙනවා හරියට එක එක දේවල් කියලා. ඉතින් මිනිස්සු බැන බැනක් දෙනවා. කැලලටත් බයිනවා. ඒ වාගේ තමයි තැනකට ආවත් මේ මේ අන්ද්‍ර මහත්තයා කරගෙන යන්නේ වට සපෝට් එකක් දෙනවා මිසක ආණ්ඩුව ඇතුළට මෙන්න ඕනේ නැහැ. පිටින් ඉඳගෙන හෝ විපස්සිකෙන් ඉඳගෙන හෝ දෙයක් කරන්න ඕනේ මිනිස්සෙක් මේ යන දෙයට උදව් දෙන්න ඕනේ. මොකද රට පුදුම විදිහට වැළඳ. දැන් ওই රටට ආදරයට කතා කරන මිනිස්සු නෙමෙයි. පෙලක් කට්ටිය තිබිච්ච දේවල් නැති වෙච්ච නිසා ඒවා ලබා ගන්න. පෙලක් කට්ටියගේ වැරදි හංග ගන්න. පෙලක් කට්ටියට නම තියාගන්න. පෙලක් කට්ටියට දුප්පත්කමෙන් ගොඩේ. ඔය වගේ ප්‍රශ්න ගොඩාක් මැද්දේ මිනිස්සු එක එක විවිධාකාර විදිහට කරනවා. හැබැයි රටේ මුළු සමස්තයකටම ඔක්කොටම හොඳක් වෙනවා නම් කවුරු සතුටු වෙන්න ඕනේ. ඉතින් ඒකට සතුටු නොවි විවිධාකාර විදිහට මිනිස්සු මඩ ගගහ අකුල් දදා දේවල් කරනවා නම් ඒව බොහොම කැතයි. ඉතින් ඒක ගැන කියන්න ඕනේ නැහැ. හැමෝම ඉතින් වීඩියෝ කරනවා. ඒ වීඩියෝ කරන අතරතුරේදී ඔයගොල්ලෝ මනුස්සයන කතා කරනකොට කාට ඔය කට්ටිය දිව කට නැමෙන්නේ නැත්තම් එදා කතා කරපු විදිහට කතා කරන්න ඕනේ නැහැ. ගරුපු නම්බු නැතත් මනුස්සයෙක්ට කතා කරන නමෙන් හරි ආමන්ත්‍රණය කරන්න ඔය විදිහට කතා කරන්න එපා. මේ මේ රටවල් වලගේ ඔහොම දේවල් කිව්වොත් ඒවත් කියන්න කරන්න දෙන්නේ නැහැ. මම හිතනවා අනුර මහත්තයත් ඒ වගේ නීතියක් ගෙනෙයි කියලා. YouTube වලගේ කියනවා අපිට නවත්තන්න බෑ. නමුත් අපිට පුළුවන් රට ඇතුලේ ඒ වගේ විවේචනය කරලා මිනිස්සුන්ව පහත් කරලා මිනිස්සුන්ට ජරා විදිහට කතා කරනවා. අපිට ඕන කෙනෙකුට කතා කරන්න විවේචකන්නට අයිතියක් තියෙනවා. ඒගොල්ලන්ගේ කැමැත්ත ඒක. හැබැයි එහෙම කියලා ඒගොල්ලන්ගේ මුළු ශේෂතම වනසන්න එපා. මේ වේශපද කියලා. ඒක සුදුසු නෑ. අපේ රටට කොහෙත්ම සුදුසු නෑ. ඇති මිනිස්සුන්ට ඒක සුදුසු ඇති YouTube එකේ හම්බ කරගන්න. මොකද ඒකට පිරිසක් හැදිලා ඉන්නවා. කුණු හරපයක් කිව්වහම අහන්න පුදුම විදිහට ෆෝම් කරනවා, අවුස්සනවා. අර රාජංගනේ හාමුදුරුව පුළුවන් තරම් ෆෝම් කරලා අවුස්සලා තියෙනවා. අද හාමුදුරුවන්ට හුඟක් චෝදනා එල්ල වෙලා තියෙනවා. ඇයි ඔය ඔය කමෙන්ට්ස් දාන අය කරන දේවල් වලගෙන් තමයි හිතලා බලන දෙයක් කරන්න. පව්කාර වැඩවලට උදව් දෙන්න එපා. YouTube වලගේ මම කියනවා YouTube හොඳයි. ඒ හොරකම් කරන මිනිස්සු මනුස්සයන්ගේ දේවල් හොරකම් කරන මිනිස්සුන්ට YouTube එකක් හදලා ආම්බ කරන්න පුළුවන්. එතකොට ඒ නමකුත් කැත වෙන්නේ නැහැ. හොඳ ලස්සන නමක් හදාගන්නත් පුළුවන්. හැබැයි අපිට මේ වගේ අපි මේ YouTube එකක් කරයි කියලා මොකද අපේ වලන් හිම බලන්න කෙනෙක් නැහැ. මොකද මේවා ප්‍රසිද්ධ channel නෙමෙයි. ඉතින් ඒ නිසා නමුත් අපි දානවා මේක කී දෙනෙක් හරි අතට යනවා. ඒගොල්ලෝ ෂෙයා කරගෙන බලන්න. හොඳ දේ කවුරුත් කවදත් අගේ කරන්නේ කුණු හරප කියලා ජරා දේවල් ඉදිරිපත් කරොත් තමයි හුඟක් බලන්න කරන්නේ. ඒක ලෝකෙ පුරුදුලා තියෙන හැටි. ඒක අපිට නවත්තන්න බෑ. අපි කවදා හරි අපේ චැනල් එකත් ඉස්සරහට එයි. ඒත් කාලෙකට හරි වලට අපි මේ කියපුවා වැදගත් කියලා හිතන වෙලාවට මේක වැදගත් කියලා හිතන වෙලාවට මේ බලපු වෙලාවට මේ වීඩියෝ එක වැදගත් මේක වටිනවා කියලා හිතුණොත් ඔයගොල්ලෝ කමෙන්ට්ස් එකක් දාන්න. අපිට කමෙන්ට් එකක් දාන්න පහල ඔයගොල්ලන්ගේ චෝදනා ඕන දෙයක් දාන්න. එතකොට අපිට වැරද්දක් තියෙනවා නම් අපිට ඒ වැරද්ද හදාගෙන ඉදිරියට යන්න පුළුවන්. අපි කියන්නේ මේක බලලා ගහතේ පයින් ගන්නමනක් තමුන්ගේ YouTube එක ප්‍රොමෝට් කරගන්න තව කෙනෙකුගේ චරිත ඝාතනය කරන්න එපා. ඒ ගන්න ඒවෙන් කිසිම වගකීමක් වෙන්නේ නැහැ. අනික දැන් රටේ ආන්දර මහත්තයලා කරගෙන යන මේ කාරණේට කවුරුත් අකුල් හෙලන්නේ නැතුව උදව් දීලා මේ රට ගොඩනගන්න කවුරුත් බඩපිරෙන කාලා ලස්සනට ඇඳලා ගමන බිමනක් යන්න දරුවුට ඉගෙන ගන්න රටකින් රටකට ගිහින් ඉගෙනගෙන ඒගොල්ලන්ගේ තියෙන බලාපොරොත්තු ඉෂ්ට කරගන්න කොච්චර දේවල් තියෙනවද ඒවට උදව් කරන්න. යම් කොටසකට විතරක් බඩ පුරලා කාලා සැප විඳින්න උදව් කරන්න එපා. එහෙම කරන එක පව්. මම කියන්නේ මම හරි කැමති තරුණ නායකයෝ ඉදිරිපත් වෙලා ඒ කට්ටිය එහෙම කරනවා. ඒගොල්ලොත් කවදා හරි යම් කාලයක රට කරයි. හැබැයි එකතු වෙලා කරුවොත් ඔය හංග වෙන කන කට්ටියටම ඕනෑන්නේ නැහැ නේද දෙයක්. මේ ඕනේ නැහැ නේද දෙයක් එහෙම කරන්න. ඒගොල්ලන්ට පුළුවන් සැප විඳින්න පුළුවන්. සැප වාහන වල ගියන්න පුළුවන්. සැපට කාලා බීලා ඉන්න පුළුවන්. ඒ ඉන්න ගමන් මේ අහිංසක මිනිස්සුන්ගේ බඩ පුරවන්න. පෝසතාම සල්ලි කවුරුවත් මරණට පස්සේ කිසි කෙනෙක් දෙයක් ගෙනියන්නේ නැහැ. පරම්පරා 7කට මේ 10කට හම්බ කරුවා. එහෙම පුළුවන් කෙනෙකුට උදව් කරන්න.
අත දෙන්න දුප්පත් මිනිහට අත දෙන්න. දැන් මේ රජවල් වලක මේ තියෙන කොච්චර පොසත් උනත් සාමාන්‍යයෙන් ඉන්න මිනිසුන්ට කරගන්න බැරි නිසා මේ රජේ උදව් කරනවා. අපේ රටවල් වලගේ චුට්ටක් දීලා ගොඩක් කනවා ඒ කට්ටිය. ඒව මහා අපරාධ වැඩ. මොනතරම් මිනිස්සු මහන්සි නම් මොනතරම් දුක් විඳිනවා. මිනිස්සු සැප විඳ නැතුව උපන් දාය නම් මැරතුරු දුක් විඳින මැරිච්ච මිනිස්සු. එහෙම රටක් නෙමෙයි අපිට ඕනේ. අපිට ඕනේ ලස්සන රටක්, පොසදායක රටක්, හැම පහසුකමක් තියෙන රටක්. ඉතින් ඒ විදිහට කරන්න රටේ මිනිස්සු සියලු දෙනාම දායකත්වය දෙන්න. ඒ දායකත්වය දෙනව ඇරෙන්න මඩ ගගහ මේක කරේ නැහැ කෝ කියපුවා කෙරුව දානවා. ඒ මිනිස්සයා යෝධේ දෙක පාට ඔක්කොම කර නැත්නම් මේ චක්‍රදේයෝ හැම දෙයක් එකපාරම ආවන්න රටට. එහෙම කරන්න බෑ. මිනිස්සු හිතන්නේ දැන් අනික් කාටවත් ඔහොම තිබුණ නැහැ නේ අම්මා. මාර විදිහට මේ කවුරුවත් කැමති නැහැ. බොරුවට මේ වෙනම මිනිස්සු මේ අරගලච්ච දෙන කෙනා අපි නිර්පාක්ෂිකයි මේ විදිහට කරන බලන්න ඒගොල්ලොත් එක එක පැත්තට හැරලා කියනවානේ. මේම මේමයි කෝ කරපු දෙයක් කටින් කිව්වා විතරයි කියලා. ඇයි දෙයියනේ මේ මේ අවුරුද්දක් ගියා මාස දෙකක් ගියා නෑනේ පොඩ්ඩක් ඉවසලා ඉන්නලා මොකක් හරි කරනකොට මේ මාලිමාවටම මොකද මේ පාර්ලිමේන්තුවට ඇතුළු වෙන්න ඕනේ පිටින් ඉඳලා සහයෝගය දෙන්න. ඒ වගේම මම කියනවා අනිත් පක්ෂවල ඉන්න නායකයන්ටත් එකතු වෙලා මේ රට ගොඩ දාන්න. පක්ෂ බේත බදාගෙන පැත්තක් අරගෙන පුංචි මිනිහගේ දේ හූරගෙන කනවට වැඩිය අපිට පල්ලි පන්සල් ආගම් කිසිම කෙනෙක් ආගම දැන් ඇත්තටම මේ කිසිම ආගම් ભેදයක් නැහැ. මේ දේශපාලුව තමයි ආගම් ભેද ඇති කරලා හිටන් මිනිස්සු විනාශ කරන්නේ. පක්ෂ පාටවලගේ මිනිස්සු විනාශ කරලා ඒ මේ හැම මිනිහෙක්ම අපේ පොළේ ජීවත් වෙන්න ඕනේ. හැම ආගමකම මිනිහ ජීවත් වෙන්න ඕනේ. ඒ වගේ ලස්සන රටක් හදලා හිටන් කට්ටිය එකතු වෙන්න. මාලිමාවට එකතු කරගන්නේ නෙමෙයි පැත්තකින් ඉඳගෙන ඔයගොල්ලන්ටත් පුළුවන් රට වලසන්න නැතුව ආර්ථිකේ ඒ කොහොමද හදාගන්නේ කියලා මිනිස්සුන්ට ජීවිතය දෙන්නේ කොහොමද කියලා රටේ නායකයෝ ඒකට ඉදිරිපත් වෙලා ඒ දේවල් කරන්න. ඉතින් මම අද මෙතෙන්ට ආයේ මේ විදිහට තේ බොතලේ මේ හදාගෙන වතුර බොතලේ අරගෙන මෙහෙම මේ ඇට අරගෙන ආවේ මේ ආමන්ත්‍රණ අරගෙන ආවේ කන්න. මොකද ඇත්තට මෙන්න මෙහෙම රටක් අපේ රටෙන් බිහිවිය යුතුයි. අපිට ඉඩකඩ නැහැ මේ වගේ පාක් ගොඩවල් හදන්න. නමුත් කියන තැනක ලස්සන තැනක් මනුස්සකට වාඩි වෙලා පවුල පිටින් ගිහින් ඉඳගන්න පුළුවන් තැනක් ලස්සනට හදලා දීලා පාරක තොටක බයක් එකක් නැතුව බැහැලා යන්නේ ගෙදර තනියෙන් ජීවිතයක් ගත කරන්න පුළුවන් කෙනෙකුට දවල් දවස් ඉන්නේ කාන්තා පක්ෂේ වතුර බොණ්ඩයි එක එක දේවල් වලට කියලා ඇවිල්ලා මරලා දාන්න ඇති ලස්සන රටක් හදන්න බය හැක නැතුව ජීවත් වෙන්න ඒකට කවුරු දායක වෙන්නේ. ඒ වගේම අපේ රට පෝෂණය කරගන්න ඒ සියලුම තියෙන හැම නැති වී ගිය සියලු සම්පත් රටට නැවත ලබාලා නැවත එකතු කරගෙන හදාගෙන පෝසත් රටක් කරගන්න ඔය දේශපාලනে ඉන්න කට්ටිය ඔය කරන්න පුළුවන් කට්ටිය එකතු වෙලා කරන්න. පැති පැතිකඩ බෙදාගෙන කොටසක් විතරක් කාලා බීලා හැදෙන්න එපා. දුප්පත් මිනිහා ගැන හැමතිස්සෙම හිතන්න. ඒ මිනිස්සු හින්දා තමයි ඔයගොල්ලෝ ඔච්චර ඉහළට යන්නේ. පුහුණු අම්බුණාම ඕනේ නැහැ. ඉතින් දේශපාලනේ වයසයි කියලා අයින් වුණයි කියලා ඒගොල්ලන්ට නොහැකියි කියලා නරක වචනෙන් බනින්න එපා. ඒගොල්ලෝ උදව් කරගන්න ඒගොල්ලන්ගෙන් වටිනා දේවල් ගන්න පුළුවන් කට්ටිය ඉන්නවා. ඒ කට්ටියකින් ඒ වචනෙන් උදව් අරගෙන ඒගොල්ලෝ පැත්තකින් තියලා මේ රටට මේ තාරුණ්‍යයට කට්ටියට ඉඩ දෙමු. ඉතින් මේ ටික කියන්න තමයි අපිට ඕනකම තියන්නේ. අපිට හරි දුකයි අපේ රටේ වෙන දේවල් බලපුවාම. මිනිස්සු අපි හිටියේ මිනිස්සුන්ගේ හදවත් ගොඩක් ලස්සනයි කියලා. දැන් මිනිස්සු YouTube හරහා මඩ ගහනවා, ප්‍රමෝට් කරගන්නවා, සල්ලි හම්බ කරගන්න රටට ආදරේ කියලා මේ විදිහට කරන්න ඕනේ කියනවා. නෑ එහෙම කරන්නේ නෑ. කට්ටියට ඕනේ බෙදිලා පැතිකඩ බෙදිලා නාමේ හදාගෙන ඉස්සරහට ගිහින් තව කෙනෙක් පාගන්න. මම විශේෂයෙන්ම දන්නවා මේ ආණ්ඩුව පාගලා කුඩු පට්ටම් කරන්න ගොඩක් කට්ටියට ඕනේ. ඇයි රටක් හදාගෙන ඉනකොට මිනිස්සුන්ගේ බඩ පිරෙන්නේ නැද්ද? පාරක තොට ගෑවෙන්නේ නැද්ද? කියන ප්‍රශ්න විසඳෙන්නේ නැද්ද? බෙහෙත් ටික ලැබෙන්නේ නැද්ද? ඉතින් එව්වා කරන්න කාගෙත් උදව් පොදව් ඇතුව තියෙන ඇති හැකි කෙනත් රටට උදව් කරලා ඒ සියලුම දේවල් වලගෙන් රට ජයග්‍රහණය කරන්න කියලා ලස්සන රටක් හෙට අපි හැමදාම හෙට වෙනකොට මතම හෙටට හෙටට කියලා අපි හැමදාම රට ලස්සනට රට දියුණු වෙලා රට ලොකු ජයග්‍රහණයක් කරලා අපේ රට ශ්‍රී ලංකාව ලෝකයේ ඉහළම තැනට නැවත තිබුණා වගේ ගේම්. ඒක කරන්න පුළුවන් අපේ රට ඇතුලේ ඉන්න මිනිස්සුන්ට, ශ්‍රී ලාංකිකයන්ට පමණයි. ඉතින් අනිත් අයගේ උදව් අරගෙන රට රටවල උදව්
කරන්න පුළුවන් කට්ටිය උදව් කරන කට්ටියෙන් අරගෙන රස්සන රට බිහි වෙන්න කියලා ප්‍රාර්ථනා කරනවා. කුරුළු නාදේ හරිම ලස්සන කුරුළු ඉන්නවා කිචි පිචි හරියට දැන් හැබැයි උගත් සද්දේ අඩු වුණා මේක මේක තියස් තියන ලස්සන දෙකත් මෙහා පැත්තේ තියෙන හොස්පිටල් එක ඉතින් කට්ටිය මෙහා පැත්තේ වැඩ කරනවා පාර දැන් වෙලාව 11ට සිත්තුයි අවුයි හැබැයි මේ හරියට හරි කියලා. මේ හරියට ගස්කොලන් හිඳ හරිම හේවනයි. ඒ වගේම රස්නයක් නැහැ. හුඟක් මුලඟත් එක්ක හරි සැහැල්ලුවක් දැන් නැහැ. ඒකට දැන් රස්නේ ටික ටික අඩු වෙගෙන එන්නේ.